ටවුන් එක නම් ඉවරයි නේ. අඩි කීයක් තිබුණාද මාමේ? අඩි කීයක්? සාමාන්‍ය 18 20 නේද? 18 20. මේ හරි නේ. ඒ කවදා ඇවිල්ලා නෑ මෙච්චර. නෑ නෑ ඇවිල්ලා තියෙනවා. 48 ඇවිල්ලා තියෙනවා. ගම්පොළ කඩු පාලම තියෙන්නේ. ඔව්. කඩු පාලම. ඔව්. ඒකේ භාගයක් ඇවිල්ලා තියෙනවා. ආ හා. ඊට පස්සේ 78 ඇවිල්ලා තියෙනවා. ආ හා. මේක තමයි ලොකුම. 70 නෑ මේක අර පරණ සියලු අපේ කාලේ. ඔව්. පරණ සියලු ලොකු 48. 48. ඒකයි මේ මොකද මේ ජනාවාස නෑනේ. ඒ කාලේ නෑනේ. මේවා නෑනේ නිකන් මේ ටවුන් එක ගඟ පොළනේ. ඔව්. පොළක් තිබුණා තියෙන ගඟේ පාලමක් තිබිලා නෑනේ. ඔව්. ඉතින් ඉතින් පාලමක් තියෙන්නේ. ඔව්. ඒක අපි නම් කඩු පාලම වල අවුරුදු 100. 100. ඔව්. අර කොහෙද? අපි නම් මේ අර ආධාර අරන් ආව කට්ටිය. අපි ආව බයික් එකේ. ඔව්. සෙල්ලම් නෑ නේ ඇඬෙනවා දැක්කම. අපි මේ අපි දෙන්න අවුරුදු 10ක් වත් අපිට බේරෙන්න තිබුණා. බේරෙන්න තිබුණා. මෙත් ඔක්කොම ජීවිතය ආරක්ෂා කරගන්න එපා. පුතා හිටියේ ඕස්ට්‍රේලියාව ඩොක්ටර් කෙනෙක්. ඈ. දුව PhD කරනවා යාව මේ මෙයා ජපාන. ජපාන වල. එයා 25 එනවා. ආ හා. ඔක්කොම යාව. ඒ කියන්නේ මාමා හිටියේ ඒක අඩි 12 කීයක් ඉඳලා යට වුණාද? අඩි අපි ගටර් එකට යනකම් ආවා. එතන අඩි 11ක් විතර. 11. දවස් දෙකක් අල්ලන් ඉන්නද වතුර? ආ නෑ පහුවදා බැස්ස. පහුවදා බහිනවා බහිනවා. බහිනවා නේ. ආ දැන් ගන්න දෙයක් නෑ මඩ තට්ටු. කියලා ගමේ. අයියෝ. මේ මේවා ඉතිරලා නේ. එහෙම ගිහලා ගිහලා තියෙන්නේ මේක නෙමෙයි. හරි. හරි අංකල්. ලොරිය එනවා.